අපේ හාමුදුරන් වහන්සේලාගෙන් මේ අවස්ථාවට ශ්‍රී ලංකා විධමාත්‍යක සහභාගී වෙන අපේ විදේශ කටයුතු අමාත්‍ය විජිත හේරස් සහෝදරය, ඒ වගේම මේ යුරෝපා කලාපයේ අපේ පක්ෂ සංවිධාන දුරදරන අපේ ජයකුඩි සහෝදරයා, දිමුතු, ඊට පස්සේ ටෝනි, අපේ සිවා සහෝදරයා, මේ සියලු දෙනාම ඉන්නවා මෙතන. සහෝදරිය, ඒ සියලු දෙනාගෙන සහභාගී වෙන්න ඕගොල්ලෝ සියලු දෙනාගෙනුත් අවසරයි. මම හිතන්නේ මම ඊට පෙර අවස්ථා ගණනාවකදී ජර්මනියට ඇවිල්ලා මේ විදිහටම ශ්‍රී ලාංකික ප්‍රජාවන් මුණ ගැහුණා. ඒ මුණ ගැහුණ බොහෝ මුහුණු මෙතන මට මතකයේ තිබෙනවා. ඒ හැම අවස්ථාවකම අපි ඉල්ලා හිටියේ කුමක්ද? අපේ රට මේ ගමන් කරමින් තිබෙන විනාශයෙන් මුදවා ගැනීම සඳහා අපි එකතු වෙලා ආණ්ඩුවක් හදමු කියලා. නේද? ඉතින් මම හිතනවා පහුගිය ජනාධිපතිවරණයේදී පසුව එළඹුණු පාර්ලිමේන්තු මැතිවරණයේදී රටේ ජනතාව අපිට බලය ලබා දීලා තිබෙනවා. මම හිතනවා ඒ බලය ලබා ගැනීමේදී විදේශගත ශ්‍රී ලාංකිකයන් විශාල කාර්යභාරයක් කරා. උන් තමගේ මිතුරන්ට කතා කරා, තමගේ ඥාතීන්ට කතා කරා, සමාජ ජාල අඩවි තුල තමගේ මතය ප්‍රකාශනපත් කරා. විශාල ශක්තියක් මේ බලය ලබා ගැනීම වෙනුවෙන් ඕගොල්ලෝ විසින් ලබා දුන්නා. එනිසා පළමු කොටම ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ගොඩනැගීම සඳහා මෙතන සහභාගී වුණ ඕගොල්ලෝ ලබා දීපු දායකත්වයට සහයෝගයට පළමු කොටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපි ටිකක් මේ අත්පත් කරගත්තු ජයග්‍රහණය පිළිබඳවත් මොන වගේ ජයග්‍රහණයක්ද, මොන වගේ අපේක්ෂාවක්ද ජනතාවට තිබුණේ? මොකද්ද ජනතාවට තිබුණු අපේක්ෂාව? ඇයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් හැදුවේ? ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් හදනකොට ජනතාව අපේක්ෂා කරේ කුමක්ද? මොන වගේ කරුණුද? එකක් මම හිතනවා අපේ රට දිගු කාලයක් එකක් ප්‍රධානයි. ඒ අපේ රට දිගු කාලයක් ගමන් කරමින් තිබුණු ආර්ථික මාවත ඉතා විනාශකාරී අන්තයකට ගෙනත් ගියා. නිසා අපේ මාතෘ භූමියේ ආර්ථිකය යලි ශක්තිමත් කළ යුතුයි කියන ස්ථාවරයක් වෙනුවෙන් අපිට ඡන්ද ලබා දුන්නා. ඊළඟ ප්‍රධාන වශයෙන් මොකද්ද? වංචනිකයන්, දූෂිතයන්. දැන් කොහොමද දන්න තත්ත්වය? යහපත්නේ? හරි. වංචාව, දූෂණයෙන් තොර පාලනයක් අපිට අවශ්‍යයි. වංචාවේ දූෂණයේ යෙදුණු අයට දඬුවමක් අවශ්‍යයි. ඒ පිළිබඳ අපේක්ෂාවක් තිබුණා. ඒ වගේම රට තුල කාටත් නීතියේ විධානයේ ආධිපත්‍ය තහවුරු විය යුතුයි කියන මතයක් තිබුණා. විතරක් නෙවෙයි, අපේ රට දිගු කාලයක් දේශපාලනය විසින්ම අපේ ජනතාව බෙදුවා. උතුරට වෙනම දේශපාලනයක්, දකුණට වෙනම දේශපාලනයක්, නැගෙනහිරට වෙනම දේශපාලනයක්. එනිසා අපිට අවශ්‍ය වෙලා තිබුණා මේ බෙදුණු ජාතිය වෙනුවට ජාතික සමගිය නිර්මාණය කිරීමේ අපේක්ෂාවක් තිබුණා. මෙන්න මේ ආදී නේද යහපත් අරමුණු සහිතව. එහෙම නැත්නම් කවුරු හරි හිතුවද ජාතික ජන බලවේගයට ඡන්දෙ දෙනවා, ඒ ජනාධිපතිවරයා හෝ අමාත්‍යවරයා හඳුනනවා දරුවට රස්සාවක් ගන්න. කවුරු හරි හිතුවද? කොහෙන් හරි ඉඩමක් ගන්න. එහෙම අපේක්ෂා කරාද? නැහැ. පොදුවේ ජනතාව තමන්ගේ පෞද්ගලික වමනාවන් වෙනුවෙන් නෙවෙයි, රටත් ජනතාවගේ පොදු අපේක්ෂාවන් වෙනුවෙන් තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව හැදුවේ. එහෙම නේද? පොදු අපේක්ෂාවක් තියෙන අපිට. ඔබට වගේම මටත් අපි හැමදෙනාටම අපේ මාතෘ භූමිය මේට වඩා යහපත් රාජ්‍යයක් බවට පත් කරන්න ඕන කියන පොදු වමනාවෙන් තමයි මේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුව ගොඩනැගෙන්නේ. ඒ විතරක් නෙවෙයි. ඒ ලැබුණු ජනවරම මොන වගේ ජනවරමක්ද? සාමාන්‍යයෙන් ගත්තොත් පාර්ලිමේන්තු මැතිවරණයකදී ප්‍රාදේශීය දේශපාලනය වැඩ කරනවා. ඒ ප්‍රාදේශීය තියෙන උතුර දේශපාලනයක් තියෙනවා, නැගෙනහිර දේශපාලනයක් තියෙනවා, දකුණේ දේශපාලනයක් තියෙනවා, කඳුකර ජනතාවගේ දේශපාලනයක් තියෙනවා. මහා මැතිවරණදී ගොඩක් අය කැමති
තමන්ගේ ශේෂ්ත්‍ර නියෝජනය කරන අයගෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු යවන්න. හැබැයි එහෙම තිබියදී ලංකා ඉතිහාසයේ පළමු වතාවට යාපනයේ දිස්ත්‍රික්කයේ ජාතික ජනබලවේගය ජයග්‍රහණය කරා. වන්නි දිස්ත්‍රික්කය ජයග්‍රහණය කරා. ත්‍රිකුණාමල දිස්ත්‍රික්කය ජයග්‍රහණය කරා. අම්පාර දිස්ත්‍රික්කය ජයග්‍රහණය කරා. නුවරඑළිය බදුල්ල දිස්ත්‍රික්කය ජයග්‍රහණය කරා. දකුණු කොහොමත් අපි දිනුවා. ඒකෙන් පෙන්වන්න කරන්නේ කුමක්ද? ලංකාවේ පළමු වතාවට උතුරේ ජීවත් වෙන ජනතාවද, නැගෙනහිර ජීවත් වෙන ජනතාවද, කඳුකරේ ජීවත් වෙන ජනතාවද, දකුණේ ජීවත් වෙන ජනතාවද, සිංහල දෙමළ මුස්ලිම් ભેදකින් තොරව ලංකාවේ පළමු වතාවට සිළු දෙනාගේ ආශිර්වාදය සහ සිළු දෙනාගේ කැමැත්ත මත ආණ්ඩුවක් හැදුවා. ඒක තමයි ආණ්ඩුව. මීට කලින් මෙහෙම වෙලා නැහැ. මීට කලින් හැම වෙලාවෙම මොකද කරන්නේ? ඒ පළාත් වලට අනුව ඡන්ද දෙන ස්වභාවය ඇති. කොහොම අවසන් වෙලා තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි. පාර්ලිමේන්තු මැතිවරණයේ ප්‍රතිඵල දෙස බලපුවාම ලංකා ඉතිහාසයේ පාර්ලිමේන්තුවක් නියෝජනය කරන වැඩිම മന്ത്രിවරු සංඛ්‍යාව සහිත ආණ්ඩුවක් හැදුවා. ප්‍රධාන ජයග්‍රහණ. දැන් මොකද තිබෙන්නේ? මම හිතනවා ජනතාවගේ වැඩ කොටසෙන් යම් ප්‍රමාණයක් දැන් අවසන් කරලා ඉවරයි. අපිට බලය ලබා දීම. තව තියෙනවා හොඳේ. බලය ලබා දීමේ කොටස සම්පූර්ණ කරලා ඉවරයි. දැන් අපිට තිබෙනවා වගකීමක් පාලකයන් හැටියට. ඒ වගේම ජනතාවටත් වගකීමක් තිබෙනවා කොහොමද ඉස්සරහට අපි යන්නේ කියලා. ඒ නිසා පළමු කොටම අපි ආණ්ඩුව ගන්නකොට ඔබ දන්නවා අපේ රට නිල වශයෙන් බංකොලොත් භාවයට පත් වෙලා තිබුණා. ඒ නිසා අපිට අවශ්‍යකම තිබුණා අපේ බැංකු පද්ධතිය කෙරෙහි තිබෙන අගයන් රේටින්ස් පහළ වැටලා තිබුණා. අපේ රටේ ආර්ථිකය පිළිබඳ රේටින්ස් පහළ වැටලා තිබුණා. සියලු ආයෝජනයන් සියලු විදේශ ව්‍යාපෘති නතර වෙලා තිබුණා. ඉතින් අපිට අවශ්‍යකම තිබුණා මොකද්ද? අපි ණය පහර ඇරීමේ රාජ්‍යයක සිට කොහොමද අපි ණය ලබා දෙන රාජ්‍යයන් එක සම්මුතියකට එන්නේ? අපි ඉන්දියාවෙන් ණය අරන් තිනවා, අපි පැහැර ඇරලා. අපි ජපානෙන් චීනෙන් ණය අරන් තිනවා, අපි පැහැර ඇරලා. එතකොට අපි තිබුණු තත්ත්වය අපි ණය අරන් ගෙවන්නේ නැති රාජ්‍ය, බංකොලොත් රාජ්‍යය. එහෙම රාජ්‍යයකට ආර්ථිකයේ අලුත් ගමනක් ගැන හිතන්නවත්ද? එහෙනම් පළමු ලෙස අපි කළ යුත්තේ කුමක්ද? අපේ ණය දීපු රාජ්‍යයන් එක්ක අපි යම් සම්මුතියකට එන්න ඕන. හරි ඕගොල්ලෝ අපිට මෙච්චර ණය ප්‍රමාණයක් දීලා තියෙනවා. අපේ රටේ ආර්ථිකය මෙහෙම තියෙන්නේ. ඕගොල්ලෝ යම් ප්‍රමාණයක් කපා හරින්න පුළුවන්ද? අපේ ගෙවන කාලය පස්සට දාගන්න පුළුවන්ද? ගෙවන කාලේ දීර්ඝ කරගන්න පුළුවන්ද? වගේ සම්මුතියකට අපි ආයිත්. එහෙමනේ. පුද්ගලයෙක් වුණත් එහෙමයි. අපි කාගෙන් හරි ණයක් අරන් තිබෙනවනේ. අපිට ණය ගෙවා ගන්න බැරි තත්ත්වයක් අපි තිබුණා. මොකද්ද කරන්නේ අපි? ඔහු සමග අපි සාකච්ඡාවකට එනවා. මං ගත්ත ණයින් පොඩ්ඩක් මට කපා හරින්න බැරිද? මට ගෙවන්න තියෙන කාලේ චුට්ටක් පස්සට දාගන්න බැරිද? ගෙවන කාලේ දීර්ඝ කරගන්න බැරිද වගේ සාකච්ඡාවන්ට අපි එනවා. එහෙම අපිට සාකච්ඡාවන් කළගත යුතු තිබුණා. ඒ අනුව අපි පහුගිය අවුරුද්දේ දෙසැම්බර් මාසේ 15 වෙනිදා අපි ණය දීපු රාජ්‍යයන් එක්ක එකඟතාවයකට ආවා. ඒ කියන්නේ මොකද්ද? ණය ප්‍රතිවගත කර ගැනීම වැඩසටහන අපි සාර්ථකව අවසන් කරා. ඒක තාමත් වැදගත් ආර්ථික හැරවුම. මොකද අපි තව දුරටත් අපි ණය පැහැර ආරපු රාජ්‍යයක් නෙවෙයි. අපි ණය ආරන් තියෙන රාජ්‍යයන් එක්ක එකඟතාවයකට අවිලා තියෙන අපි ගෙවනවා. මේ කාලෙදි ගෙවන්න පටන් ගන්නවා. ඔයගොල්ලෝ මෙච්චර සහනයක් අපිට දෙන්න කියලා. හොඳ නරකද? ඒක තමයි මම හිතන අපේ ආර්ථිකයේ ප්‍රධානතම හැරවුම. ඒක නොවෙන්න අද අපේ රටේ ආර්ථිකයේ කිසිදු අනාගතයක් ගැන කල්පනා කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. එයි ණය පැහැර හැරිය කියන්නේ ජාත්‍යන්තර වශයෙන් ගත්තොත් බංකොලොත් රාජ්‍යයක්. ඒක නිල වශයෙන් නිදහස් වෙන්නේ දෙසැම්බර් මාසේ 15 වෙනිදා. ඒක ඉතා වැදගත් දෙයක්. ඒ අනුව අපි ණය ගෙවන කාලය 2028 දී අපි ණය ගෙවන්න එකඟ වෙලා තිබෙනවා. ඒත් අපිට 25 26 27 කියන වසරවල් 3ක් තියෙනවා අපිට ණය ගෙවීමට සූදානම් වෙන ආර්ථිකයක් හදාගන්න. 28 දී අපි ණය ගෙවීම ආරම්භ කරන්න ඕන. ඒ වගේම අපි ණය ගෙවන කාලේ එක එක ණය වලට අනුව දීර්ඝ කරගෙන තිබෙනවා. අපිට අවුරුදු 10 ණය නම් තිබුණේ. අවුරුදු 20 වගේ දීර්ඝ කාලයක්. ඒක කුඩා පංගුවක් අපිට ගෙවන්න ලැබෙන විදිහට අපි වෙනස් කරගෙන තිබෙනවා. ඒක ඉතාමත් වැදගත් පියවරක්.
අපේ ආණ්ඩුවේදී අපි ගත්ත ආර්ථික හැරවුම. ඊට පසුව අපිට තිබුණු අභියෝගය තමයි කොහොමද අපි නැවත නතරකට තිබෙන ව්‍යාපෘති ආරම්භ කරන්නේ කොහොමද? ඒක වැදගත්. එතකොට අපේ රටේ කඩවෙත ඉඳන් මීරිගම දක්වා අධිවේගී මාර්ගයේ වැඩ කටයුතු නතර වෙලා තිබුණා. ඇයි? අපි චීන එක්සිම් බැංකුවෙන් අපිට ණයක් දීලා තිබුණා. චීන සමාගමක් ඉදි කරමින් තිබුණා. බංකොලොත් තුන අපි ණය ගෙවන්නේ නැහැ කිව්වට පස්සේ පාර ඉදි කරන්න ඉතුරු ණය දෙන්නේ නැහැ. ගෙවන්නේ නැහැ තියෙද්දි කවුරුත් ගෙවන්නේ නැහැ කියද්දි අය ණය දෙනවද? දෙන්නේ නැහැ නේ. දාලා ගියා. කටුනායක එයාපෝට් එක. ඒ ඉදිකිරීම නතර වුණා. ඒක ජපන් ණය ආධාරයක් අපිට තිබුණේ. අපි ණය ගෙවන්නේ නැහැ කිව්වෝ. ඉතුරු ණය ටික දුන්නේ නේ. සාධාරණනේ වුණා. ණය ගෙවන්නේ නැතුව ගෙවන්නේ නැහැ කියද්දි ණය දෙන්නේ නැහැ නේ. නම් මොකක් හරි ඔලිව අමාරුවක් තියෙනවා. නේද? ඒක ඔක්කොම දාලා ගියා. එහෙම ගත්තොත් චීන ව්‍යාපෘති 11ක් නතර වුණා. ඒ කියන්නේ අපි ණය නොගෙවීම නිසා ගිහපු ව්‍යාපෘති 11ක් නතර වුණා. ඊළඟ අපි ප්‍රධාන පියවර බවට පත් වුණේ මොකද්ද? මේ නතර කරන ලද ව්‍යාපෘති ආරම්භ කිරීම. ඒක ඉස්සර වැදගත්. අපිට චීනයේ සංචාරයේදී අපි චීන ජනාධිපතිතුමත් එක්කත් එහි ප්‍රධානින් එක්ක අපි සාකච්ඡා කරා. අපිට මේ අපි ණය ප්‍රතිගත කිරීමට එකඟතාවයක් ඇවිල්ලා තිබෙනවා. දැන් යලි මේ ව්‍යාපෘති ආරම්භ කරන්න කියලා. එනිසා අපි විශේෂයෙන්ම දක්වන අධිවේගී මාර්ගය, ඒ වගේම තෙල් දෙනී ජල ව්‍යාපෘති ආදී චීන ව්‍යාපෘති විශාල ප්‍රමාණයක් යලි නතර වුණු ව්‍යාපෘති විශාල ප්‍රමාණයක් ආරම්භ කරන්නත් නව ව්‍යාපෘති විශාල ප්‍රමාණයකටත් එකඟතාවය පළ කරලා තිබෙනවා. මොකද රට දුවන්න පටන් ගන්න ඕන. රටක් එකතැන නතර වුණු රටක්, පල්ලුණු රටක්. ආයෝජකේ අපේ රට දිහා හැරිලවත් බැලුවේ නැහැ. ණය දෙන ආයතන අපි නිකන් පොලුකාරය ලෙස සැලකුවා. අපි ස්ථාවර බවට පත් කරලා දෙනවා යලි එම ව්‍යාපෘති ටික පටන් ගන්න. ඒක වැදගත් හැරවුම. ඒ වගේම අපිට තියෙන අභියෝගය තමයි අපි වනි පාලකයන් අපේ ආණ්ඩු කෙරෙහි පැවති පාලකයන්ට තිබුණු ලොකුම කතාව තමයි අපිට ශක්තිමත් ලෙස ජාත්‍යන්තර සබඳතාවයන් ගොඩනගා ගන්න බැහැ කියලා. අපි කවුරුත් දන්නවා ලෝකේ කිසිදු රටකට තවදුරටත් හුදකලාවේ ජීවත් වෙන්න බෑ. කවුරු හරි කල්පනා කරනවා නම් ලෝකෙන් විතැන් වුන් ලෝකෙන් අයින් වෙලා රාජ්‍යයක් කටයුතු කරන්න පුළුවන් කියලා එහෙම කටයුතු කරන්න බෑ. එනිසා ලෝකයේ වෙළඳ පොලෙන් ගැට ගහලා තිබෙනවා. තාක්ෂණයෙන් ගැට ගහලා තිබෙනවා. නේද? ඒ වගේම සංචාර කර්මාන්ත මේ ආදී ආර්ථිකයන්ගෙන් ගැට ගහලා තිබෙනවා. එනිසා ලෝකයේ තවදුරටත් වර්තමාන සියවස කියන්නේ ලෝකෙන් හුදකලා වෙලා විතැන් වෙලා කිසිදු රාජ්‍යයකට ජීවත් වෙන්න බෑ. එනම් ප්‍රධාන අභියෝගයක් තමයි ඒ රාජ්‍යයන් එක ශක්තිමත් ස්ථාවර විදේශ සබඳතාවයන් ගොඩනගා ගැනීම. අපි හිතන ඒ පාර්ශ්වයෙන් ගත්තොත් අපි විශාල ජයග්‍රහණ අත්පත් කරන් තිබෙනවා. විශේෂයෙන්ම ඉන්දියාව, අපේ අසල්වැසිය, අපේ පළමු රාජතාන්ත්‍රික සංචාරය බවට පත් වුණු ඉන්දියාව සහ ආණ්ඩුවක් හදලා ඉතාමත් කෙටි කාලයක් ඇතුළත ඉන්දියාවේ අගමැති නරේන්ද්‍ර මෝදි මැතිතුමා ලංකාවට ආවා. මේක එවැනි ආණ්ඩුවක් හදලා අලුත් ආණ්ඩුවක් කළ කෙටි කාලයක් ඇතුළත කවදාවත් එම රාජ්‍ය නායකයෙක් ඉන්දියානු රාජ්‍ය නායකයෙක් ලංකාවට ඇවිල්ලා නැහැ. අපි ශක්තිමත් රාජ්‍යතාන්ත්‍රික සබඳතාවය. ඊට පස්සේ චීනයත් එක්ක අපි මම කලින් කිව්වා. ඒ සංචාරයේදී සයිතුමා ආපු සංචාරයේදී අපිට විශාල ආධාර ප්‍රමාණයක්. එතෙක් අපි සමහර අපි අරන් තිබුණු ණය දැන් මහවැලි ඉඳන් ඕමන්ත දක්වා රේල් පාර ව්‍යාප්තිය සංඥා පද්ධතියට අපි අරන් තිබුණු ණයක්. එතුමා එකඟතාවය පළ කරා ඒ ණය ආධාරයක් බවට පරිවර්තනය කරන්න. ඉස්සලා ණයක් දැන් ඒක ආධාරය. ඒ වගේම අනුරාධපුර නගරයේ පැරණි ශිෂ්ටාචාරයේ මතුවෙන ආකාරයෙන් සංවර්ධනය කිරීම සඳහා මූල්‍යම ආධාර සපයන ඉන්දියාව එකඟතාවයකට පළ කරා. ඒ වගේම මිලියන ගණනක් නැගෙනහිර පළාතේ සාමාන්‍ය ග්‍රාමීණ ජනතාවගේ ආර්ථිකය නගා සිටීම සඳහා සහාය ලබා දෙන්න එකඟතාවය පළ කරා. එනිසා අපි ඊළඟ අපේ අභියෝගය තමයි කොහොමද අපි අනිත් රාජ්‍යයන් එක ශක්තිමත් සබඳතාවයෙන් හදාගන්නේ. ඊට චීනයේ මම කලින් කිව්ව නතර වුණු ව්‍යාපෘති අලුත් ව්‍යාපෘති ගණනාවක් ආරම්භ කරන්න එකඟතාවය පළ කරා. ඒ වගේම චීන රජය විසින් විශාල සම්මන්ත්‍රණ සහ ප්‍රදර්ශන ශාලාවක් ආධාරයකට ලංකාවට ලබා දෙන්න එකඟතාවය පළ කරා. ලංකාවේ දරුවන්ට සියලු දරුවන්ට පාසල් නිල ඇඳුම් සියල්ල නොමිල දෙන්න එකඟතාවය පළ කරා. රාජ්‍යයන් එක සබඳතාවයන් අපිට අවශ්‍යයි. ඒ අනුව අපි
මැද පෙරදිග UAE රාජ්‍යත් එක්ක වර්තමානයේ අපි ජර්මනියත් එක්ක මම හිතන්නේ බොහෝ කාලයකට පසු අපි ශක්තිමත් සබඳතාවයන් ගොඩනගා ගන්න තිබෙනවා. නිසා අපිට මේ ශක්තිමත් විදේශ සබඳතාවයන් අවශ්‍යයි. අපි මේ ඇති වී තිබෙන අරුබුදින් ගොඩ එන්න නම් ඉතාමත් යහපත් රට සහ ජනතාවට හිතකරමේ ලෙස හැසිරීමට තමයි සබඳතාවයන්. සැලකිය යුතු ප්‍රමාණයක් අපි ශක්තිමත් කරන් තිබෙනවා. ඊළඟ අපේ තිබුණු අභියෝගය තමයි කොහොමද අපි මේ ආදායම් උපයා ගන්න අවශ්‍යයි. රජයට ආදායම් අවශ්‍යයි. මුළු ලෝකයේම අඩුම රාජ්‍ය ආදායම ලැබු රට බවට පත් වුණා අපි 2022 දී. අපේ ආදායම ජාතික නිෂ්පාදනයේ සිට 7.5ට වඩා 7ට ආසන්න ගානකට අඩු වුණා. දැන් අපි අභියෝගයක් බාර අරන් තියෙනවා මේ අවුරුද්දේ අපේ ආදායම ජාතික නිෂ්පාදනයේ ප්‍රතිශතයකට 15.1 දක්වා වර්ධනය කරගන්න. ඒ මා සඳහන් කරපු වසර හා සංසන්දනය කරලා බලනකොට දෙගුණයක ආදායම. මොකද භාණ්ඩාගාරයට අපිට ආදායම උපයා ගන්න ඕන. භාණ්ඩාගාරයේ ධනෙ උපයා ගන්නේ නැතුව එද අපිට ආණ්ඩුවේ ආයෝජන කාර්යක්ෂම රාජ්‍ය සේවයක් ජනතාවට අවශ්‍ය කරන සේවාවන් අපිට සපයන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි තා වැදගත් ආදායම් ඉලක්ක සකස් කරා. අපි මේ අවුරුද්දේ ජාතික නිෂ්පාදිත ආදායම 15.1ක බදු ආදායමක් අපේක්ෂා කරනවා. අපේ ආදායම් ප්‍රධාන ප්‍රභවයන් තුනක් තියෙනවා. ඔයාලා දන්නවා. ආදායම් දෙපාර්තමේන්තුව, ආදායම් දෙපාර්තමේන්තුව, සුරාබත් දෙපාර්තමේන්තුව සහ රේගු දෙපාර්තමේන්තුව. අපි මාසිකව ඒ හැම ආදායම් දෙපාර්තමේන්තුවටම ඉලක්ක දීලා තියෙනවා. අපි පහුගිය මේ මාසයේදී සීල ඉලක්ක සමාලෝචනය කරා. අපිට සතුටු වෙන්න පුළුවන්. දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ඉලක්කය අපි 100යි නම් දුන්නේ. ඒගොල්ලෝ 101 දක්වා වර්ධනය කරගෙන තියෙනවා. රේගු දෙපාර්තමේන්තුවේ ආදායම අපි 100යි නම් දුන්නේ. ඒක 104 දක්වා වර්ධනය කරගෙන තිබෙනවා. සුරාබත් දෙපාර්තමේන්තුවේ අපේ ආදායම 100යි නම් දුන්නේ. ඒක 106 දක්වා වර්ධනය කරන් තියෙනවා. දැන් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ආදායම 104ක් 101ක් සුරාබත් දෙපාර්තමේන්තුවේ ආදායම 106ක් රේගු දෙපාර්තමේන්තුවේ ආදායම 104ක් දක්වා වර්ධනය කරගෙන තියෙනවා. නිසා අපි හදපු ආදායම් ඉලක්කයන්ට මේ රට අපේ රට ගෙනියන්න පුළුවන්. ඒක වැදගත් රටක. හැමදාමත් අපි සිද්ධ වෙලා තිබෙන ආදායම් ඉලක්ක කවදාවත් බොහෝ කාලයක් සම්පූර්ණ කරලා නැහැ. බොහෝ විට සිද්ධ වෙලා තියෙනවා අපි අපේක්ෂා කරන ආදායම 80ක් 75ක ආසන්න ප්‍රමාණයක් තියෙන අපි උපරිම උත්සාහ කරනවා 100ක් සමහර විට ඒ ඉක්මවා යන ආදායමක් ලබා ගන්න අපි සැලසුම් කරනවා. ඒක රටේ ආර්ථික ඉස්සරහට ගෙනියන්න ශක්තිමත් ආදායම භාණ්ඩාගාරයට අවශ්‍යයි. ඒක අපේ ආර්ථිකයේ ඊළඟ වැදගත් සාධකය. ඊළඟ අපේ රටේ ආර්ථිකයේ බදු පිළිබඳ ප්‍රශ්නයක් මතුවලා තිබෙනවා. මේක ස්ථාවරව ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා. පේයි ටැක්ස් එක උපයන විට බද්ද විශාල ලෙස ඉහළකින් තිබුණා. ලක්ෂයට තිබුණ එක ලක්ෂයකමාර දක්වා වැඩි කරා. ආසන්න වශයෙන් ගත්තොත් රුපියල් ලක්ෂයක් ආදායම් ලබාගත්තු කෙනෙකු බදු 100ක් නිදහස් වුණා. ලක්ෂයකමාරක් ආදායම් බදු ගත්තු අයගේ වැටුපක් ගත්තු කෙනාගේ බද 72කින් නිදහස් වුණා. මේ ආදි ලෙස ගත්තොත් අපි විශාල බදු නිදහසක් සාමාන්‍ය පුරවැසියන් ලබා දුන්නා. හැබැයි අපි තාමත් තේරුම් අරන් තියෙනවා එකතු කළ අගේ මත බද්ද තාමත් විශාල වැඩි 18ක බද්දක් තියෙනවා. අපි අපේක්ෂා කරන අපේ ඉලක්කයක් තියෙන අපේ පළමු කාලය ඇතුළත මේ 18ක් වන වැඩ බද්ද එකතු කළ අගේ මත ගහන බද්ද අඩු කිරීම පිළිබඳ ඉලක්කයක් අපි වැඩ කරමින් තියෙනවා. අඩු කරන්න. ඒ සඳහා අපි බදු ජාලය වර්ධනය කරන්න ඕනකම තිබෙනවා. අපේ බදු වල විශාල ලීකේජ් එකක් තියෙනවා. බදු සහ මුළු ක්‍රියාවලියම ටිකක් අඩපණ වුණු ක්‍රියාවලියක් තියෙනවා. අපි උපරිම ඩිජිටල් කරණය ඇතුල් කරනවා. ඇතුල් කළ මේ බදු නිසි පරිදි එකතු කර ගැනීම සඳහා යාන්ත්‍රණ අපි සකස් කරන්න ලෑස්ති. ඒ වගේම අපි විශාල ලෙස නෝට්ටු ගනුදෙනුව තිබෙනවා. අපි සැලසුම් කරමින් තිබෙන ක්‍රමානුකූලව අපේ නෝට්ටු ගනුදෙනුවේ නෝට්ටු අයින් කරලා ක්‍රමානුකූලව නේද මුදුකාංග පද්ධතියෙන් හරහා සිද්ධ වෙන නේද හරහා සිද්ධ වෙන ගනුදෙනු බවට මේවා පරිවර්තනය කරන්න. එතකොට අපිට ඉතාමත් හොඳ රේගු එක දේශීය ආදායම් දෙපාර්තමේන්තුව සුරාබත් දෙපාර්තමේන්තුව සහ පුරවැසියන් පෙන ආදායම් ඉතා හොඳින් විනිවිද භාවයෙන් අපිට බදු එකතු කරගැනීම යාන්ත්‍රය සකස් කළ හැකියි. ඒ වගේම අපි දන්නවා බදු පැහැරන කණ්ඩායම ගැන බදු ගෙවී යුතු එහෙත් නොගෙවෙන කණ්ඩායමක් ඉන්නේ. එහෙම සිද්ධ වුණාම වෙන දේ තමයි බදු නොගෙවිය යුතු විශාල පිරිසක් මත බර වැටෙනවා. ඒ නිසා බදු අය කර ගැනීම සඳහා අපි යාන්ත්‍රණ විධිමත් කරලා තිබෙනවා. අපි තවත් තාක්ෂණික මෙවලම් මේ සඳහා උපයෝග කරගන්න උත්සාහ කරමින් තිබෙනවා. ආර්ථික ඉතාමත් වැදගත් අරමුණක් කියලා අපි හිතනවා. ඊළඟ විශේෂයෙන්ම අපි ගත්තොත් අපේ රාජ්‍ය යාන්ත්‍රණය ඉතාමත් දුබල අකාර්යක්ෂම රාජ්‍ය යාන්ත්‍රණය. එනිසා මේ රාජ්‍ය යාන්ත්‍රණය කාර්යක්ෂම කරන්න ඕනකම තිබෙනවා.
ඒ කාර්යක්ෂම කරන්න නම් අපේ රාජ්‍ය සේවයට ඉතාමත් දැනුම හැකියාව තියෙන අය උරා ගන්න පුළුවන් වෙන්න ඕන. අපේ පහළ රියදුරුවරයෙක්, මුරකරුවෙක්, ලිපිකරුවෙක් වගේ රැකියා රාජ්‍ය සේවයේ ආකර්ෂණයක් වුණාට ඉංජිනේරුවෙක්, ගණකාධිකාරිවරයෙක්, කළමනාකරණ හැකියාව තියෙන කෙනෙක් ඒ අයට රාජ්‍ය සේවයේ ආකර්ෂණයක් නැහැ. අර පහළ තලයේ රාජ්‍ය සේව විශ්‍රාම වැටුපත් එක්ක ආකර්ෂණයක් තියෙනවා. හැබැයි ඉහළ තලයේ ගත්තොත් ඒගොල්ලෝ රාජ්‍ය සේවයේ ආකර්ෂණයක් නැහැ. ඒකවුන්ටන්ට් කෙනෙකුට රාජ්‍ය සේවය වැටුපට වඩා විශාල වැටුපක් ඒගොල්ලන්ට එළියෙන් ගන්න පුළුවන්. ඉංජිනේරුවෙකුට රාජ්‍ය සේවය වැටුපට වඩා වැඩි වැටුපක් එළියෙන් ගන්න පුළුවන්. ඒ නිසා මේ රාජ්‍ය සේවයට දක්ෂ හැකියාව තියෙන අය උකහා ගන්න අසමත් වී තිබෙනවා. ඒ නිසා අපි තාමත් ආර්ථික අර්බුදයක තිබුණත් මේ රාජ්‍ය සේවය කාර්යක්ෂම කරන්න ඕන. රාජ්‍ය සේවයට හැකියාව දක්ෂතාවය උරා ගන්න ඕන කියන පදනමේ අපි තාම ලංකා ඉතිහාසයේදී වැඩිම මූලික වැටුප් වැඩිම කර අපි පළවෙනි අය වේලෙකදී. පළමුවෙන්. සාමාන්‍යයෙන් ගත්තොත් මම කියන්න කැමති රුපියල් 53000ක් වගේ ආරම්භක වැටුප වෛද්‍යවරයෙක් ගත්තනම් ඒක අපි රුපියල් 93000 දක්වා වැඩි කරා. පළමු විශ්වවිද්‍යාල ආධුනික කතිකාචාර්යක වැටුප තිබුණේ රුපියල් 54000කට ආසන්න ප්‍රමාණයක්. ඒක අපි 94000 දක්වා වැඩි කරා. මැද ගුරුවරයෙක්ගේ වැටුප තිබුණ රුපියල් 38000ක වගේ ඒක අපි රුපියල් 64000 දක්වා වැඩි කරා. ඒ කියන්නේ මොකද්ද? අපිට කාර්යක්ෂම රාජ්‍ය සේවයක් හදා ගන්න නම් ඒක සාධාරණ වැටුප් තලයක පිහිටවන්න. අපි තාමත් අපි දුබ්බල අකර්මණ්‍ය රාජ්‍ය සේවයක් තියෙනවා. දක්ෂතා හැකියාවන් තියෙන රාජ්‍ය සේවයට උකහා ගන්න අසමත් වී තිබෙනවා. ඒ නිසා ඕනෑම රටක් ඉස්සරහට සංවර්ධනය වෙනවනම් ඒ සංවර්ධනය වීමේදී රාජ්‍ය සේවයට විශාල කාර්යයක් තියෙනවා. හැබැයි අපේ රාජ්‍ය සේවය බිඳ වැටලා තියෙනවා. අපේ රාජ්‍ය සේවය යලි ප්‍රතිස්ථාපනය කර ගොඩනැගීම සඳහා කටයුතු කරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි වසර ගණනාවක් රාජ්‍ය සේවයට බඳවාගෙන නැහැ. ඉතින් අපි කැබිනට් මණ්ඩලය මේ වෙනකොට 30000ක් රාජ්‍ය සේවයට බඳවා ගැනීම සඳහා අනුමැතිය ලබා දීලා තිබෙනවා. ඒ කියන්නේ මොකද්ද? මා නැවත කියන්නේ CTB එකට රියදුරු පුරවන එක හරි. එහෙම නැත්නම් නේද අර ඉඳ ගන්න වාඩි වෙන්න පුටුවක් නැතුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලට පුරවන එක හරි. මම දැක්ක මේ නූරෙලිය ප්‍රදේශ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක් තියෙනවා. ඒගොල්ලෝ කාර්යාලය ඇතුළට යන්නේ shift එකට. දැන් සේවකයෝ 134ක් ඉන්නවා. කාර්යාලයේ භූමි ප්‍රමාණ වර්ගණි 1000යි. ඉතින් මොකද කරන්නේ? පැය 3ක් ගිහිලා කට්ටියක් වාඩි වෙලා ඉන්නවා. එතකන් අනිත් පැය 3 ඒ කට්ටිය එළියේ ඉන්නවා. එයි කිසිදු විද්‍යාත්මක පදනමකින් තොරව දේශපාලන අවශ්‍යතාවයන් වෙනුවෙන් මේ රාජ්‍යයට පිරවීම අපිට බරක්. හැබැයි අද සිද්ධ වෙලා තියෙන්නේ මොකද්ද? අද සිද්ධ වෙලා අත්‍යවශ්‍ය තැන්වල පුරප්පල. අද අපිට පාරක් හදන්න ඇස්තමේන්තු හදන්න ටීයේ මහත්තයෙක් උනන්නේ නැහැ. ඔද අපි පාරක් කොන්ත්‍රාත් දුන්නාම ඒක අධීක්ෂණය කරන්න ඉංජිනේරු මහත්තයෙක් උනන්නේ නැහැ. ඒ නිසා අත්‍යවශ්‍ය තැන්වල නැහැ. වැඩි තැන් අනිත් අනවශ්‍ය තැන්වල පිරලා තියෙනවා. ඔක තමයි අපේ රට කරපු විනාශය. අපි ඒ නිසා කමිටුවක් දැම්මා. ඇමතිවරයෙකුට අමාත්‍යාංශයකට හිතුමනාපේ කිසිදු ආයතනයකට සේවකයන් බඳවා ගන්න බෑ. අපි කමිටුවක් දාලා තිනවා අග්‍රාමාත්‍යතුමගේ ප්‍රධානත්වයෙන්. ඒකට අදාළ නිලධාරීන් එක්ක එකතු වෙලා ඕනෑම ආයතනයක ඉල්ලීම කරන්න ඕන අපිට මෙච්චර සේවකයන් අවශ්‍යයි කියලා. ඉල්ලීම කරාට පස්සේ මේ සේවකයන් අවශ්‍යද කියලා ඉතා හොඳින් විමර්ශනය කරලා අවශ්‍යද? කොතනද ඉස්සලා තියෙන තත්ත්වය මොකද්ද? අභියෝගය මොකද්ද? මේ තරම් ප්‍රමාණයක් ඕනද? එහෙම සමාලෝචනය කළා තමයි අපි රාජ්‍ය සේවය පුරවපාඩු පුරවන්නේ. ඒ විතරක්ම මම ඉතාම සතුටින් කියන ඉතාමත් වගකීමෙන් කියනවා. ඒ පුරවා ගැනීමේදී කිසිවෙක් Taman ලියන දේශපාලනයේ රාජ්‍ය සේවයට රැකියාවක් සොයා ගැනීම සඳහා සුදුසුකමක් නෙවෙයි. අපි හැම එකක්ම පත්තරේ දැන්වීමක් දානවා. දරුවට ඇප්ලිකේෂන් දාන්න පුළුවන්. විභාගේ වාඩි වෙන්න පුළුවන්. වැඩිම හැකියාව තියෙන කෙනා රාජ්‍ය සේවයට ගන්න ඕන. දේශපාලන හැකියාව මත දේශපාලන බැඳීම මත නෙවෙයි. ඒ නිසා අපි මේ රාජ්‍ය සේවය කාර්යක්ෂම කිරීම සඳහා අපි විශාල පියවරක් ගණනාවක් කරන් තියෙනවා. ඒ නිසා රට ගොඩනගන්න, ණය ප්‍රතිවගත කර ගැනීම, ආදායම් ඉලක්ක සම්පූර්ණ කර ගැනීම සහ ශක්තිමත් රාජ්‍ය යාන්ත්‍රණයක් ස්ථාපිත කිරීම වැදගත් කියලා අපි කල්පනා කරලා අපි වැඩ කරමින් යනවා. හැබැයි හොඳට තේරුම් ගන්න අපි සතු තියෙන රාජ්‍යය අපිට පුළුවන් මේ තිබෙන රාජ්‍ය මේ විදිහටම ගෙනලා වුණා අපේ කාලය අවසන් වෙලා අපිට බහැලා යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි තිර අදිස්ථානකින් යුතුව මේ රාජ්‍ය දෙහි පිරිසුදු කිරීමේ සටන පටන් ගන්න ඕන. මොකද කියන්නේ? මේ රාජ්‍ය දෙහි මේ විදිහටම යන්න තියෙනවද? මේක පිරිසුදු කරනවද?
අපි පිරිසිදු කිරීමේ අභියෝගය බාරවන් තියෙනවා. මේක කරනවා. පොලිස් දෙපාර්තමේන්තුව අපේ රටේ නීතිය හා සාමය ස්ථාපිත කිරීමේ වැදගත් ආයතනය. හැබැයි ඔබ දකින්න ඇති දැන් පාර්ලිමේන්තුවේ තිබෙන දේශබන්දු තෙන්නකෝන් පිළිබඳ පරීක්ෂණ කමිටුව හමුවේ ඇවිල්ලා පොලිස් නිලධාරී දෙන සාක්ෂි. අපි නීති විරෝධී ක්‍රියාදාමයකට යන්නේ. අපි මොනවද නීති විරෝධී නේද ව්‍යාජ අංක තහඩු ගහගෙන ගියා. අපි වෑන් එකක් අරන් ගියා. අපි ගාව T56 දෙකක් තිබුණා. අපි අහවල් තැනට වෙඩි තියලා එන්න කියලා අපිට කිව්වේ. මෙහෙම තියෙන පුළුවන් පොලිසිය. මේ පොලිසිය තියෙන්න බෑ. ඒවා සංවිධානාත්මක අපරාධ කල්ලි වල ස්වභාවයක්. මේක වෙනස් කරන්න ඕනේ නැද්ද? මේ විදියට ඉතාමත් විවෘතව අපරාධ වලට සැලසුම් කළාද පොලිස් දෙපාර්තමේන්තුවක් අපිට තියෙනවා. ඒකේ ප්‍රතිඵල හැටි ලංකාවේ පළමු වතාවට පොලිස්පතිවරයා පොලිසියට බය හැංගිලා හිටියා. හැබැයි මතක තබා ගන්න ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් නොවෙන්න දැනුත් පොලිස්පතියා. මේක නේද? අපි අධිකරණයේදී වෙඩි තබු පුද්ගලයා අත්අඩංගුවට ගන්න යනකොට ඕට සහාය දීපු පොලිස් නිලධාරීන් දෙදෙනෙකුත් අත්අඩංගුවට ගත්තා. මිද්දෙනිය වෙඩි තැබීම පරීක්ෂණය යනකොට තංගල පොලිසියේ නිලධාරියෙක් ඒ මිද්දෙනිය වෙඩි තැබීමට ඝාතනයට හවුල් කියලා අත්අඩංගුවට ගත්තා. ගල්කිස්ස පොලිසිය නිලධාරියෙක් තමන් සතුව තියෙන ගිනියවි විකුණලා රටින් පැනලා ගියා. ආණ්ඩු ගිනියවි විකුණලා. අපි හු ඉන්දියාවෙන් අත්අඩංගුවට අරගෙන ගෙනත් තියනවාද? ඒ කියන්නේ මොකද්ද? මේක තමයි අපි සතුව තියෙන පොලිස් දෙපාර්තමේන්තුව. ඒ නිසා අපි ඔවුන්ට වැටුප් තල ලබා දෙන්න, අලුත් පොලිස් නිලධාරීන් බදව ගන්න. ඒ වගේම මේ නීති විරෝධී ක්‍රියාදාමයේ යෙදෙන අයට දඬුවම් දෙන්න තමයි ලෑස්ති. මොකද අපිට මහජනයාගේ විශ්වාසය දිනාගත්තු පොලිස් දෙපාර්තමේන්තුවක් ස්ථාපිත වෙන්න ඕන අපේ රට ඉස්සරහට යන්න. ඊළඟ වැදගත් ආයතනය ඔයගොල්ලෝ දන්නවා ඉමිග්‍රේෂන් එක. රටක වැදගත්ම ආයතනයක් රටේ සීමා මායිම් ආරක්ෂා කිරීමේදී තර්ජනයේදී අපිට ඉමිග්‍රේෂන් එක ආගමන විගමන දෙපාර්තමේන්තුව කවුද අපේ රට ඇතුල් වෙන්නේ කවුද රටෙන් පිට වෙන්නේ කාටද ඉඩ දෙන්නේ වැදගත් රටකට. හැබැයි මොකද පහුගියදා වුනේ? ඒ ආගමන විගමන දෙපාර්තමේන්තුව පාතාල නායකයන්ට පාස්පෝර්ට් හදලා දීලා තියෙනවා. පාතාල නායකයා ඉන්නේ විදේශගත වෙලා. ඔහු වෙනුවට ඔබ දන්නවා පාස්පෝර්ට් එකක් ගන්නකොට ඡායාරූපයක් අප්ලෝඩ් කරන්න ඕන. ඒ පාස්පෝර්ට් හිමි කෙනා ඇවිල්ලා ඉංග්‍රීසි ලකුණු දීලා යන්න ඕන. එක පාතාල නායකයෙක් වෙනින් පාස්පෝර්ට් 3ක් හදලා දීලා තියෙනවා. හැබැයි ඉංග්‍රීසි ලකුණු දීලා තියෙන්නේ පිටකොටුවේ බස් ස්ටෑන්ඩ් එකේ පොත් විකුණන වෙලෙන්දී. එයා අපි අත්අඩංගුවට අරන් තියෙනවා. කොතනද රට තියෙන්නේ? ඡායාරූපේ තියෙනවා වෙන කෙනෙක් ඇවිල්ලා ඉංග්‍රීසි ලකුණු දෙනවා. බැලු බැලමට අහු වෙන එකක්. හැබැයි ඒ විදිහට මේ දෙපාර්තමේන්තු කඩා වැටලා තියෙනවා. මේක හොඳ තත්ත්වයක් නෙවෙයි රටකට. ඊළඟ මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තු RME එක. වැදගත් ආයතනයක් අපේ රට නීති විරෝධී වාහන පාවිච්චි. ඒක වැදගත් ආයතන මේවා විශාල බලයෙන් තියෙන ආයතනයක්. හැබැයි ඒගොල්ලෝ දැක්කා අපිට තොරතුරු ආවේ පාන්දර. උදේ ගිහිල්ලා බලනකොට නේද අදාළ නිලධාරියගේ ලොකෙට්ටුවේ නේද එතන කබඩ් එකේ තියෙනවා ලක්ෂ 40කට වඩා මුදලක් එකතු කරගත්තව බෙදා ගන්න. 3 දිනක් අත්අඩංගුවට ගත්තා. මෙහෙමයි මේ රාජ්‍යය ඇතිලා තියෙන්නේ. මාතර බන්ධනාගාරයේ ප්‍රතිසංස්කරණ නිසා එහි සිරකරුවන් අපි මාරු කරා අගුණකොළ පැලැස්ස බන්ධනාගාරයට. එම මාරු කරනකොට අපිට මාතර බන්ධනාගාරයෙන් අහු වුණා හෑන්ඩ් කප් මාංචු 7ක් අහු වුණා. එන මාංචු හිරකරුවන් ගාව. මාංචු වල කීස් 27ක් අහු වුණා. සිරකරුවන් ගාව. මොකද උන් බස් රථයේ ළඟට මේ ඔක්කොම අරන් යන්න බෑනේ. ෆෝන්, චාර්ජර්ස්, iPad මේ ඔක්කොම. මේ බද්දක. මෙහෙම රට තියෙන මෙතන මේ රට තියෙන්නේ. යනෝ තමයි නේද? බන්ධනාගාර නිලධාරී සිරකරුවන්ට සමාව දෙන්නත් පටන් ගන්නවා. කොතනද මේ මම මේ කියන්න හදන්නේ මේක තමයි අපේ රට තිබුණු තැන මතක තියාගන්න. මේ වැදගත් ආයතන කස්ටම් එක, බන්ධනාගාර දෙපාර්තමේන්තුව, පොලිස් දෙපාර්තමේන්තුව, ආගමන විගමන දෙපාර්තමේන්තුව මේ ඇවිල්ලා රටක මේ නාරටීම් ඒවා රටක මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කමක් නැහැ කිව්ව. ග්‍රාමසේවක මත කමක් නැහැ කිව්ව ටික දවසක්. හැබැයි මේවා තමයි රටක පැවැත්ම පිළිබඳ ප්‍රධාන සාධක. ඒ සියල්ල බිඳ වැටලා තියෙන්නේ. ඉතින් අපි සියල්ල
පිරිසිදු කරන ව්‍යායාමයට අපි අත දෙනවා. කරන්න ඕනේ නැද්ද? අපේ දරුවන්ට හොඳ වගකීම් සහිත නිලධාරියෙක් ඕන. වගකීම් සහිත ආයතනයක් ඕන. එහෙම නැතුව මේ රටකට නිකන් නේ පාතාල ටීම් පොඩි අධිරාජ්‍ය හදාගෙන බන්ධනාගාරයක අධිරාජ්‍ය පිටකොටුවේ තව එකක් හාල් මෝල් හිමියන්ගේ තව එකක් බස් පුද්ගලික බස් හිමියන්ගේ තව අධිරාජ්‍ය මේ අධිරාජ්‍ය ඔක්කොම විදිනවා මතක තියාගන්න. එක රාජ්‍යයේ තියෙන ශ්‍රී ලංකාවේ ජනතාව විසින් තෝරාපත් කරන අද ප්‍රජාතන්ත්‍ර සාධාරණ. ගෙනියන්න ඕනේ දෙකක්. ඒක අපේ ඉලක්කයක් එතන. ඒක අපි කරමින් ඉන්නේ. ඊළඟ විශේෂයෙන්ම අපිට සතුරු වෙන්න පුළුවන්. අපි දේශපාලන අධිකාරී හැටියට අපි අවංකභාවයක් මහජන මුදල් සත්‍යයක් හොරකම් කරන්නේ නැස්ති කරන්නේ මත තියන්න. අපි ඒ ආදර්ශ ලබා දීලා තියෙනවා. හැබැයි අපි ඒ ආදර්ශ ලබා දුන්නට ප්‍රමාණවත් නැහැ. රාජ්‍ය සේවකයන්ටත් වෙන්න ඕනකම තියෙනවා. අපි උන්ට නිරන්තරයෙන් ආරාධනා කරලා තිනවා උලතින්ට එන්න. ඒ වගේම මේ රටේ ජනතාව යුක්තිය පිළිබඳ පිපාසයකින් ඉන්නවා. අපරාධ වලට දඬුවම් දීමේ බලයක් දේශපාලන අධිකාරියට නැහැ. අනපනත් විසින් ඒ බලය පිහිටුලා තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට, පොලිස් දෙපාර්තමේන්තුවට පනත්තරා බලය දීලා තිබෙනවා. යම් අපරාධයක් පිළිබඳව, වංචා දූෂණයක් පිළිබඳව පරීක්ෂණ කරන්න බලය දීලා තියෙනවා. අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාව වෙත, අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාව වෙත පනත් වලින් බලය ලබා දීලා තියෙනවා. ඒකට නීතිය ප්‍රශ්නයක් නෑ. තව නීති මන්දිරම් තව හදන මෑතකදීත් අපි අප්‍රේල් මාසේ 8 වෙනිදා සම්මත කරා. නීති විරෝධී උපයාගෙන තියෙන දේපල අත්පත් කර ගැනීම සඳහා පනත අපි සම්මත කරා. නීති මන්දිරම් තව නීති හදන්න. ඒක අපිට පුළුවන් පාර්ලිමේන්තුවට තම නීති හැදීම් බලය තියෙනවා. ඒ නීති වලට අනුව ආයතන අපි පිහිටවලා දෙන්න. අපි අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාව. ඒකට කුඩා කාර්යාල කෙටි අර ඇමතිවරුන්ට ගෙවල් දෙන්නේ නෑනේ. ඒ ගෙදරක් දුන්න අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කාර්යාලයට. ඉස්සර ඇමති හිටියේ. දැන් ඇමති කෙන හොයන අය ඉන්නේ. හොඳයිනේ. ඒක අපි ලබා දුන්නා. අපි මේ ළඟදී ඔවුන්ට ඉතාමත් ආකර්ෂණීය වැටුපක් දෙන්න ඕන අපි තීරණය කරා. මොකද ඒකේ නීතිඥ මහතුරු ඉන්නවා. ඔන්න නිකන් ගත්තොත් එළියේ ගොඩක් ඒගොල්ලන්ට ලොකු වෘත්තියක් ලොකු වැටුපක් හොයන්න පුළුවන්. ඒ නිසා අපි විශාල වැටුප් තලයක ඔවුන් පිහිටවනවා. අපහුගියදා කැබිනට් මණ්ඩලය අනුමත කරා මේ හොඳ වැටුප් තලයක් අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිසම සභාවට ලබා දෙන්න. අනිත් පැත්තෙන් උන්ට අවශ්‍ය වාහන පහසුකම් අපි ලබා දෙන්න. ඒක තමයි අපිට ආණ්ඩුවට තියෙන වැඩි. ඊළඟ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අපි සහාය ලබා දීලා තිබෙනවා. අපි තීරණයක් කරන් තිබෙනවා. පොලිසියටම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තමන්ගේ නීති සහාය සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නීතිඥවරු බඳව ගන්න පුළුවන් ද අපි හොයමින් ඉන්නවා. මොකද නැත්නම් අර සමහර පරීක්ෂණ යනකොට ඒ අවශ්‍ය වෙන නීතිමය සහාය වේගවත් නැහැ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විමර්ශන නිලධාරීන් වගේම සහාය සපයන නීති නිලධාරීන් ඉන්න පුළුවන් කියලා බලනවා. එතන නීතිඥයන් අපි එතන බඳව ගන්න. පරීක්ෂණ කරන පරීක්ෂණ ගෙන යන ඕන දිශාව පිළිබඳව නේද අපිට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සහාය දෙන්න පුළුවන්, නීතිපති දෙපාර්තමේන්තුව සහාය ගන්න පුළුවන්. ඒ අනුව අපි ගත්තොත් ඊට පස්සේ මොකද තියෙන්නේ? මේ ආයතන විමර්ශනය කරන්න ඕන. විමර්ශනය කරලා මොකද්ද කරන්න ඕනකම තිබෙන්නේ? මහේස්ත්‍රාත් අධිකරණයට කරුණු වාර්තා කරන්න ඕන, ෆැක්ස් රිපෝට් කරන්න ඕන. ඉතින් විශාල ප්‍රමාණයක් ලංකාවේ යන පරීක්ෂණ මහේස්ත්‍රාත් අධිකරණයට ෆැක්ස් රිපෝට් කරලා තියෙනවා. හැබැයි ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඊට පස්සේ මොකද්ද වෙන්න ඕනකම තියෙන්නේ? ඊට පස්සේ වෙන්න ඕනකම තියෙන්නේ තමයි එම කරුණු මත මහා අධිකරණය අධිචෝදනා ගොනු කරලා නඩුවක් දාන්න ඕන. ඒක තමයි අවසන් පියවර. ඊට පස්සේ නඩු විභාගයට ලක් කරලා දඬුවම් දීමේ බලය තියෙන කාර්යද අධිකරණයට. අපිට මේ රාජ්‍ය ආයතන තියෙන කාර්යභාරය තමයි විමර්ශනය කරලා අධිචෝදනා පත්‍ර මහා අධිකරණයේ නඩුවක් දක්වා ගොනු කරන එක. දැන් කෙහෙලි රඹුක්වැල්ලගේ විමර්ශනය අවසන් වෙමින් තියෙනවා. අධිචෝදනා පත්‍රය ඉක්මනින් බාර දෙනවා. මවින් සිල්ලගේ පරීක්ෂණ අවසන් වෙමින් තිබෙනවා. මම දැක්ක වාර්තා කරලා තිබෙනවා. අධිචෝදනා පත්‍රය ඉක්මනින්ම බාර දෙනවා. නාමල්ට මම හිතන්නේ අධිචෝදනා පත්‍ර බාර දුන්නා ක්‍රිස් ගනුදෙනු පිළිබඳ. යෝසිතට අධිචෝදනා පත්‍ර බාර දීලා තිබෙනවා. ආච්චිට පව් එතුමිය අධිකරණයට එනකොට අපිටත් පපුවට පොඩි ගින්දරක් එනවා. හැබැයි මොකද්ද කරන්නේ? ආච්චි තවුල් කරගෙන තියෙනවා නම් අපි අධිචෝදනා පත්‍ර බාර දෙන ඇයටත් ඒ වගේම පහුගිය කාලේ සිද්ධ වුණු ඝාතනයන් පිළිබඳව විමර්ශන අවසන් කරපු ඝාතනයන් තිබෙනවා. ඒවා ඉතා ඉක්මනින්ම නීතිපති දෙපාර්තමේන්තුවෙන් අධිචෝදනා පත්‍ර ලබා දෙයි. ඊට පස්සේ කාර්යය තියෙන කොතනද? අධිකරණයේදී නීතිපති දෙපාර්තමේන්තුවේ සහ අල්ලස් කොමිසමේ නීතිඥවරුන් ගිහිල්ලා අධිකරණයේදී කරුණු කියයි.
ඒගොල්ලන්ගේ ආරක්ෂාව සඳහා නීතිඥවරුන්ලා කරුණු කියයි. අධිකරණය විසින් තීරණයක් ගනී. අධිකරණය විසින් මෑතගත්තු තීරණ හොඳ ප්‍රමාණයක් වෙන ඔබ දන්නවා. උතුරු මැද පළාතේ මහ ඇමතිවරයා සහ මහ ඇමතිවරයාගේ සොහොයුරාගේ බිරිඳ එස්.එම්. චන්ද්‍රසේනගේ බිරිඳ පිළිබඳ දීපු නඩු තීන්දුව ලක්ෂ 26ක් වගේ මුදලකට නේද? ලක්ෂ 16ක් නේ? ලක්ෂ 16ක් වගේ මුදලට අවුරුදු 20ක් නේ? ලක්ෂ 26ක් අවුරුදු 16ක්. ලක්ෂ 26කට අවුරුදු 16ක්. අනිත් ඇඟ සීතල වෙන්න ඕනේ. ලක්ෂ 26ට අවුරුදු ලක්ෂ 16ට අවුරුදු 26යි නේද? ඉතින් ඒ වෙලාවේදී මම කියන්නේ එකක්. ඒ වෙලාවේදී මේ උද විනිසුරුතුමාගෙන් අර මේ වරදිකරු වුණාට පස්සේ වරදිකරු පාර්ශ්ව නීතිඥ මහත්මයා ඉල්ලනවා මෙහිම. ස්වාමීනි මේ දෙදෙනාට අඩු දඬුවමක් දෙන්න. ලිහිල් දඬුවමක් දෙන්න කියලා ඉල්ලනවා සාමාන්‍ය වරදකරු වුණාම ලිහිල් දඬුවමක් දෙන්න කියලා ඉල්ලනවා. ඒතර මොකද විනිසුරුතුමා කිව්වේ? වචන මේවා නොවුනත් අදහස මේක. පහුගිය කාලේ අපේ රටේ ආර්ථිකයේ බිඳ වැටීම හේතු කොටගෙන ජනතාව අපේ රට විශාල දුෂ්කරතාවයකට පත් වුණා. මේ දුෂ්කරතාවයට පත් වෙන්න හේතුව තමයි මේ වංචා දූෂණ නාස්ති. ඒ නිසා ලිහිල් දඬුවමක් නෙවෙයි ලබා දී යුතු උපරිම දඬුවම ලබා දෙන්න ඕන කියලා. එතන මේ ආයතන පද්ධතිය එතන තියෙන එක වැදගත් සාධකයක්. තව එක නඩුවකදී ඒකේ විමර්ශන පටන් ගත්තේ 2014. හැබැයි අත්අඩංගුවට අරන් අධිකරණයට ඉදිරිපත් කරේ මේ 2025 අප්‍රේල් වල. ඒ වෙලාවේදී විනිසුරුතුමා අහනවා අල්ලස් කොමිසමෙන් තමයි ඉදිරිපත් කරේ විනිසුරුතුමා අහනවා අවුරුදු 10ක් යනකම් මොකද වුනේ මේ නඩුව දාන්න කියලා. මොහු අත්අඩංගුවට අරන් අධිකරණයට ඉදිරිපත් කරන්න අවුරුදු 10ක් ප්‍රමාද වුණේ කියලා අහනවා. අල්ලස් කොමිසමේ නීතිඥතුමි උත්තරයක් දෙනවා. අවුරුදු 10 ප්‍රමාද වෙන්න හේතුව 10ම මේගොල්ලෝ බලේ හිටපු එක කියලා. ඉතින් ඒ ඔක්කොම පෙන්눔 කරන්නේ කුමක්ද? ඒ හැම සාධකින් පෙන්눔 කරමින් තියෙන මොකද්ද? මේ හැම ආයතනයක්ම සැලකිත ප්‍රමාණයක තමන්ගේ වගකීමට වග වෙන්න පටන් අරන් තියෙන එක වැදගත්. ඒවා තමයි රටක පෙන්눔 කරන සංඥා. ඒ නිසා මම හිතනවා මේ රටේ පුරවැසියන් අපිට ඡන්දෙ දීලා අපේක්ෂා කරන ලද කාර්ය අපි ඉටු කරමින් ඉන්නවා. ඒ විතරක් නෙවෙයි ජාතික සමගිය පිළිබඳ ප්‍රශ්න අපි අවධානය යොමු කරන්න. නැවත ලංකාවේ පළමු වතාවට උතුරේ දෙමළ ජනතාව අප කෙරෙහි අලුත් පාලනයක් කෙරෙහි විශ්වාස කරක වැදගත් සම්දිස්ථානය. අපේ අපේක්ෂාව වෙන්න ඕන මොකද්ද? ඒ විශ්වාස කරපු ජනතාව යලි තල්ලු කරන එක නෙවෙයි. හැබැයි මොකද්ද පරාජිත දේශපාලන කඳවුරු වල අභිප්‍රාය බවට පත් වී තිබෙන්නේ? පැරණි ජාතිවාදී දේශපාලන ලංකාවේ යලි මතු කරන්න. මම ජර්මනිය සංචාරයට කොටත් මම දැක්ක කියනවා LTT ප්‍රබලයක් හම්බෙන්න තමයි මම ජර්මනියට එන්නේ කියලා. ජර්මනිය ඉන්නවද ඒකට? ඒකේ කියන්නේ වෙන මොකුත් නෙවෙයි. මේ නැවතර පැරණි අසාර්ථක ජාතිවාදී දේශපාලනය. ඔයගොල්ලෝ රට පාවලා දෙන අය. තේරුණාද? ඒ දේශපාලනයට මම හිතන්නේ ආපහු ඉඩ දෙන්න බෑ. සිවාද දන්නේ. ඒ කියන්නේ ඒ දේශපාලනට අපි ඉඩ දෙන්න ඕනද? ඒ නිසා අපි මත තියාගන්න. ලංකාවේ යලි අපිට දේශපාලනය කරන්න ප්‍රජාතන්ත්‍රවාදී පිළිබඳ ප්‍රශ්න, මානවිකම් පිළිබඳ ප්‍රශ්න, ආර්ථික ප්‍රතිපත්තීන් පිළිබඳ ප්‍රශ්න, වංචා දූෂණ පිළිබඳ ප්‍රශ්න ඕනතරම් දේශපාලනය කරන්න අපිට ප්‍රශ්න සහ පරාසයන් තියෙනවා. හැබැයි කිසිවෙක් යලි අපේ රටේ ජාතිවාදය මත දේශපාලනය කරන්න උත්සාහ කරනවා නම් තිබෙන නීති ප්‍රමාණවත් නැත්නම් අලුත් නීති හදලා රේ ජාතිවාදයට ඉඩ දෙන්නේ. මොකද ජාතිවාදයේ විශාල ව්‍යසනයකට මුහුණ දෙනු රටක් අපි අවුරුදු 30කට ආසන්න යුද්ධයක් උතුරේ දකුණේ මිනිස්සු මිය ගියා. පොළොව තෙත් වෙන තරමට ලේ හැලුණා. අපේ රට විශාල ප්‍රමාණයක් ආපස්සට හරලා ගියා මොකක් වෙනුවෙන්ද? ඒ අන්කවරක්වත් නෙවෙයි බලය ලබා ගන්නත් බලය ආරක්ෂා කර ගන්නත් ජාතිවාදී උපයෝග කරගෙන ප්‍රතිවිපාක. ඒ නිසා අපි එතන තාම දැඩි ලෙස ඉන්නවා. ජාතිවාදී දේශපාලනයක් අපේ රටේ ඉඩ දෙන්නේ නැහැ. අපි ජාතික සමගිය ආරක්ෂා කරන්නත් ශක්තිමත් කරන්නත් අපි වැඩ කළ යුතුයි. අපිට ඕන එක රටක් එක ශ්‍රී ලාංකීය ජාතියක් කතා කරන භාෂාව අදහන ආගම යගේ සංස්කෘතියකින් අනුව වෙනස්කම් වලට භාජනය නොවන
එහෙම රටක් අපිට අවශ්‍ය නැද්ද අපි හාමුදුරුවෝ? නිසා අපිට අවශ්‍යයි ශ්‍රී ලාංකේය ජාතියක් හැටියට හැම කෙනාම උතුරේ ජීවත් වෙන කෙනත් නැගිටලා කියන මම ශ්‍රී ලාංකිකයෙක් කියලා. නැගිටින කෙනත් නැගිටලා කියන මම ශ්‍රී ලාංකිකයෙක් කියලා. දකුණේ කෙනත් කියන මම ශ්‍රී ලාංකිකයෙක් කියලා. එනිසා අපි ශ්‍රී ලාංකික ජාතිය හදන්න ඕන. යලි බෙදීමේ දේශපාලනය අපි අවසන් කරා. ඒක ටිකක් ලොකු ව්‍යායාමයක්, අභියෝගාත්මක ව්‍යායාමයක්. මොකද අපි තා හොඳින් තේරුම් අරන් තිනවා. ඔතනින් තමයි යලි අපිට එරුව දේශපාලනය මතුවෙන්න ඉඩ තියෙන තැන, ජාතිවාදය උස්සීම. තැන ඔය පැනනගින් කියමින් ඉන්නේ නේ. අපි දන්නවා. ඒ නිසා අපි ජාතිවාදයට ඉඩ නොදෙමින් ඉස්සරහට ගමන් කරමින් තිබෙනවා. හැබැයි දැන් ඔබ හිතනවාද මෙවැනි ප්‍රගතිශීලී යහපත් ආර්ථික දේශපාලන සමාජීය කාර්යයක් ඉදිරියට නිකන් යන්න දෙයිද? දෙන්නේ. මේකට එරෙහිව ප්‍රතිගාමින් එකිනෙකාට එරෙහිව සතුරු කඳවුරු වල හිටපු ප්‍රතිගාමින් එකට එකතු වෙනවා. එක මිටට හරිද එකතු වෙනවා. දැන් බලන්න අපි ප්‍රාදේශ සභා මැතිවරණයේදී ප්‍රාදේශ සභා ආයතන 267ක් අපි දිනුවා. ලංකාවේ පළමු වතාවට. අපි තමයි ඒ වගේ දිනුවේ. ඒකෙන් 152ක් අනිත් ඔක්කොම එකතු කරත් අපේ සංඛ්‍යාව වැඩි. හැබැයි 115ක් අපි දිනලා තිබුණට අර සුම්බුන් ටික එකතු කරපුවාම අපිට වඩා වැඩි. හරිද? ඒතකොට ඒවට තියෙන වෙනම දේශපාලන ධාරාවන්. ඒවා නේද? සජිත්ගේ කඳුරු වෙනම දේශපාලන ධාරාවක්, පොහොට්ටු වෙනම දේශපාලන ධාරාවක්. එතකොට දේශපාලන ධාරාවන් ලෙස ගත්තොත් ඒ පළාතේ ජීවත් වෙන අය අපිව තෝරලා තියෙනවා. හැබැයි මොකද කරන්නේ අර නේද? අපි තීරුවට ආයතන 115ක සමාන 152ක සමාන 152 115 ආයතන 115ක අපිට බහුතරේ නැහැ. දැන් බලන්න ගොඩනගෙන විදිය. කුලියපිටිය ප්‍රාදේශ සභාව ගත්තොත් අපේ ආසන වශයෙන් අපේ മന്ത്രിවරු 21ක් හිටියා. පොහොට්ටුවේ മന്ത്രിවරු 6යි. දැන් සභාපති කවුද? පොහොට්ටුවේ. ඒගොල්ලෝ 6යි අපි 21යි. ඔවුන්ට සභාපති ධූරය ලබා ගැනීම සඳහා සහාය දෙන්නේ කවුද? සජපි, UNP, හරි පුටුව. මේ ඔක්කොම සහාය දීලා මොකද කරන්නේ? අපිට එරෙහිව හදනවා. මම හිතන ලංකාවේ පළමු වතාවට මේ තීව්‍ර දේශපාලන බෙදීම අද ගොඩනැගෙමින් තියෙනවා. ඉතිහාසයේ බොහෝ රාජ්‍යයන් මේ අභියෝගයන්ට මුහුණ දුන්නා. ප්‍රගතිශීලී යහපත් දේශපාලන ආර්ථික කාර්යයක් ඉදිරියට ගෙන යනකොට අනිත් සතුරු කණ්ඩායම තමන් අතර තියෙන පසමිතුරුකම් පස්සේ කළා. එකිනෙකා අතර තියෙන ප්‍රතිවිරුද්ධයන් පස්සේ කළා. එකට එකතු වෙනවා. දකින්න නැති මාධ්‍ය සාකච්ඡාවක් නේද? සජමින් තිස්ස අත්නායක, පොට්ටුවෙන් එහි ලේකම්වරයා, UNPන් තලතා, තව හිටිය කවුරුවද? සජමින් තිස්ස අත්නායක නේද? 4 දෙනෙක් හිටියා. දැන් මේ කට්ටිය ඔක්කොම එකතු වෙලා හිතන්න. හරි. ඒ කියන්නේ UNP පොහොට්ටුව නේද? ඔක්කොම එක කඳවුරකට එනව නේද? හැබැයි මෙච්චර කාලයක් වෙන්නේ මොකද්ද අපිට? ඒගොල්ලෝ කඳවුරු දෙකක්, බිදුණු දෙකක්. හැබැයි අද ඒගොල්ලෝ අභියෝගයට මුහුණ දීලා තියෙනවා. එයි. අද මේ එකතු වෙලා තියෙන පතුලේ කිසිවක් නෙවෙයි. තමන්ගේ පැරණි වංචා දූෂණ සහ අපරාධ යටපත් කර ගැනීම සඳහා තමයි මේ එකතුන් තියෙන්නේ. ඔවුන් පොහොට්ටුවේද, ඔවුන් සජබෙද අපිට අදාළ නැහැ. ඔවුන් අපරාධයක් කරලා නම්, ඔවුන් වංචාවක් කරලා නම් ඒකට එරෙහිව පරීක්ෂණ පටන් අරන් තියෙනවා. ඔවුන් දන්න පරීක්ෂණ පටන් අරන් තිබෙන බව දන්නවා. එහෙනම් මොකද කරන්න ඕනකම තිබෙන්නේ? මේ යම ගමන පරාජයටපත් කිරීම සඳහා තමන් අතර තියෙන පසමිතුරුකම් පස්සේ කළා එකතු වෙන්න ඕන. එහෙම නැත්නම් දේශපාලනිකව ගත්තොත් සජිත් ප්‍රේමදාස නාමල් රාජපක්ෂත් එක්ක එකතු වීම නාමල්ටත් අවාසි, සජිත්ටත් අවාසි. නිකන් එහෙම හිතුවොත්, නිකන් මතු පිටතලේ හිතුවොත් නේද? සජිත් නාමල් එක්ක එකතු වුණා, නාමල් සජිත් එක්ක එකතු දෙන්නටම අවාසි. හැබැයි ඒගොල්ලෝ හිතලා මොකද්ද? දෙන්න බෙදලා හිටියොත් කොහොමත් අවාසි. හරිද? ඒ නිසා මොකද කරන්න ඕනද? මේකට රිව් එකතු වෙන්න ඕන. තමන් අතර තියෙන තමන්ට දිගු කාලන වෙන දේශපාලන හානිය, දිගු කාලන දේශපාලන හානියට ඊළඟ ඡන්දෙදි කොහොමද ජනාධිපති අපේක්ෂක දෙන්නෙක් ඉන්නේ? එකට නම් එකට එන්නකෝ. නේද?
ඒකට නේ දැන් ඉතින් ඒකට සභා හදනවා නම් ඒකට ඒක සම්මුතියකට එනවා නම් ඒක දේශපාලන කඳවුරක්. නේද? හැබැයි ඒගොල්ලෝ දන්න දිගු කාලේ ඒගොල්ලන්ට දේශපාලනික අවාසි වුණත් කෙටි කාලේ මේ නිශ්චිත මොහොතේදී ඒගොල්ලන්ගේ පැවැත්ම හදාගන්න නම් ජාතික ජන බලවේගයට එරෙහිව එකතු වෙන්න ඕන. ඔකයි. ඒක පුද්ගලික පැවැත්ම. හැබැයි මතක තබා ගන්න. ඔය කුමක් කරත් ජාතික ජන බලවේගයට ලබා දී තියෙන ජනවරම අනුව දූෂිතයන්ට අපරාධකරුවන්ට එරෙහිව කරන පරීක්ෂණ කිසිවක් අඩපණ ඉඩ වෙන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ වගේම අපි කෙරේ ජනතාව විශ්වාසය තබලා මේ අපිට ලබා දුන්නු ජනවරම අපි කෙරේ තබා තිබෙන බලාපොරොත්තු අපි අනිවාර්යයෙන් ඉටු කරනවා. ඒ නිසා ලංකාවේ අලුත් දේශපාලනයක් මතුවලා තිනවා පළමු වතාවට. මෙතන ඔබට අපේ රට පිළිබඳ අපේක්ෂාවක් තියෙනවා. මොන වගේ රටක්ද අපිට ඕන? ඉස්සර ජනතාවට තිබුණු අපේක්ෂාවයි පාලකයට තිබුණු අපේක්ෂාවයි දෙකක්. ජනතාවට එක උවමනාවක් තිබුණා, පාලකයට තව උවමනාවක් තිබුණා. ඔබට සහතිකයක් දෙන පළමු වතාවට රටේ ආණ්ඩුවක් හදලා තිනවා. ඔබගේ උවමනාව සහ අපේ උවමනාව එකක් බවට පත් වුණු ආණ්ඩුව. ඔබට දූෂණය නතර කරන්න ඕන. අපිටත් ඒක ඕන. ඔබට දූෂිතයන් දඬුවම් දෙන්න ඕන. අපිටත් ඒක ඕන. ඔබට අපේ රටේ නීති විධාන ආධිපත්‍ය තහවුරු කරන්න ඕන. අපිටත් ඒක ඕන. ඔබට අපේ රටේ ආර්ථික මිට වඩා හොඳ ආර්ථික බවට පරිවර්තනය කරන්න ඕන. අපිටත් ඒක ඕන. ඒකට මොකද්ද? ජනතාව සහ පාලකයා දෙපාර්ශ්වයක් නෙවෙයි. ජනතාව සහ පාලකයා එකට ඉන්න පාලනය ලංකාවේ ගොඩනැගිලා තියෙනවා. මේක තමයි අපේ රට ගොඩනැගීම සඳහා තිබෙන අවස්ථාව. ඒ අවස්ථාව උදා කර ගැනීමෙන් ඔබ විශාල වෙහෙසක් දරන බව මා මුලින්ම මතක් කරා. ඔබගේ හඬ ඔබ කරන කාර්යභාරය නොඉන්න සමහර විට අපිට ශක්තිමත් ආණ්ඩුවක් හදා ගැනීමට ප්‍රවිෂ්ඨ අවස්ථාවක් ලැබෙනවා. ඔබ විශාල කාර්යභාරයක් කරා. මම හිතන ඉස්සරහටත් ඔබ විශාල කාර්යභාරයක් අපි විශාල ඉලක්ක කීපයක් හදලා තියෙනවා. මේ අවසර ලංකාවට ඉතිහාසයේ වැඩිම සංචාරකයන් ආපු වසර බවට මේ 2025 වසරපත් කරනවා. ඉතිහාසයේ වැඩිම අපනයන ආදායම ලබාගත් වසර බවට මේ 2025 වසරපත් කරනවා. ඉතිහාසයේ වැඩිම ආණ්ඩුවක් ලබාගත් ආදායම ලබා ගන්න වසර බවට මේ වසරපත් කරනවා. ඉතිහාසයේ වැඩිම දූෂිතයන්ට දඬුවම් දීපු අවුරුදු බවට මේ අවුරුද්දපත් කරනවා. ඉතින් එනිසා අපි යහපත් චේතනාවන් සහ බලාපොරොත්තු සහිත වැඩ කරනවා. ඒ වෙනුවෙන් අපි හැමදෙනාම එක්ව වැඩ කරමු. පෙනී සිටමු කියලා ආරාධනා කරමි. මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැමදෙනාටම. ජය වේවා.